හොඳයි. කලින් වීඩියෝස් දෙකක තුනකදී වගේ අපි කතා කරා ෆයිවල තියෙන කැටගරිස් කීපයක් ගැන. ඉතින් මේකෙදි අද කතා කරන්න යන පොඩ්ඩක් විතර වෙනස් කැටගරි එකක් ගැන. මේක විශේෂත්වය තමයි මේක හැමෝටම කරන්න පුළුවන් කියලා නම් මම හිතන්නේ නැහැ. මේක කරන්න ඔයාලට ඇගෙම්මෙන්න ඕනි හැකියාවක් තියෙනවා. ඒ තමයි හැමෝටම චිත්‍ර අඳින්න තියෙන හැකියාව අඩුයි. අපි දන්නවා කාට වුණත් පෙන්සිල් ආර්ට් වගේ දේවල් කරන්න ටිකක් අමාරුයි. ඉතින් ඔයාලටත් පුළුවන් නම් ඔයාලගේ හැකියාව තියෙනවා නම් චිත්‍ර අඳින්න මොනවා හරි පෙන්සිල් ඩ්‍රෝයින් වගේ දේවල් කරන්න හොඳට. ඉතින් ඔයාලටත් මේක ඔයාලා මේ කැටගරි එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හේතුව තමයි මේකෙන් හොඳට සල්ලි හොයන්න පුළුවන් කැටගරි එකක් විදියට මට කියන්න පුළුවන්. හේතුව තමයි මේකේ ප්‍රයිසස් ටිකක් වැඩි. ඒ වගේම තමයි හොඳ ක්ලයින්ට් කෙනෙක් සෙට් වුණොත් ඔයාලට ලොකු ගාණක් හොයන්න පුළුවන්. මම ආපහු පොඩක් කතා කරන්න මේ වීඩියෝ එක ගැන. මගේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. මගේ තව වීඩියෝස් ගොඩක් තියෙනවා YouTube channel එකේ ගිහින් බලන්න. ඒ වගේම ඉස්සරහටත් වීඩියෝස් දාන්න ඉන්නවා. ඉතින් අන්තර්ජාලයේ මුදල් හොයන්න අලුත් කෙනෙක් නම් ඔයාලට අනිවාර්යෙන් channel එකේ වීඩියෝස් ගොඩක් වැදගත් ගිහිල්ලා බලන්න පුළුවන්. එතනින් එහාට ගත්තම මෙතනදී කතා කරන්න යන්නේ අද මේ portraits and caricatures කියන කැටගරි එක ගැන, සබ් කැටගරි එක ගැන මේ 5 එකේ තියෙන. මෙතනදී ඔයාලා කරන්නේ කාගේ හරි portrait එකක්, එහෙම නැත්නම් කාගේ හරි ෆොටෝ එකක් ඩිජිටල් විදියට අඳින එක. ඩිජිටල් විදියට අඳිනවා කියන්නේ Illustrator හෝ Photoshop භාවිතා කරලා ඒක අපි කාටුන් එකක් වගේ අඳිනවා. ඉතින් මේකේ ස්ටයිල්ස් ගොඩක් තියෙනවා. මෙතනදී කියන්න ඕනේ මේ ස්ටයිල්ස් එක එක ආකාරයේ තියෙනවා. සමහර ඒවා නිකන් ඇනිම් වෙන්න පුළුවන්, කාටුන් වගේ වෙන්න පුළුවන්, ෆනි අයිටම් එකක් වෙන්න පුළුවන්, නැත්නම් රෙට්‍රෝ එහෙම නැත්නම් ටික පොඩ පරණ අයිටම් එකක් වෙන්න පුළුවන්, නැත්නම් මොඩර්න් විදියට වෙන්න පුළුවන්. මේක කියන්න බෑ. මේක එක එක මේක කොමික් වගේ වෙන්න පුළුවන්. ඉතින් මේ එක එක මේ පැටර්න්ස් තියෙනවා, ආර්ට් වර්ග තියෙනවා. ඉතින් ඔයාලට ගැළපෙන විදිය ඔයාලා තෝරගන්න. මේක මම කලිනුත් කිව්වා වගේ මේක හැමෝටම කරන්න බෑ. හේතුව තමයි අර ඇඟෙන් වෙන ටැලන්ට් එකක් එයාලට තියෙන්න ඕනේ. ඉතින් එහෙම තියෙන කෙනෙක්ට එහෙම ඔයාලට හොඳට චිත්‍ර අඳින්න පුළුවන් ඔයා දන්න කෙනෙක් හරි ඉන්නවා නම් එයාලට හරි කියලා දෙන්න. මෙහෙම අවස්ථාවක් තියෙනවා ඔයාලට කරන්න කියලා. ඉතින් මේක ගැන කතා කරද්දී තව ටිකක් කතා කරන්න අපිට පුළුවන් වැදගත්ම දෙයක් තමයි මේක ඔයාලා පටන් ගන්න නම් කොතනින්ද පටන් ගන්න ඕනි කියන එක ගැන. මුලින්ම කියන්න ඕනේ ඔයාලට මේකට ඇත්තටම හැකියාවක් තියෙන්න ඕනි චිත්‍ර අඳින්න. එහෙම නැත්නම් ඔයාලා ඒකට උත්සාහ කරලා වැඩක් වෙන්නේ නැති වෙයි. මොකද එහෙම උත්සාහ කරත් ප්‍රශ්නයක් නැහැ. ටිකක් යන කාලේ අවුරුදු 3-4ක් විතර ඇයි චිත්‍ර අඳින්න ඉස්සෙල්ලා ඉගෙනගෙන ඒ විදියට යන්න. ඉතින් අර ආර්ට් හැකියාව ඔයාලට තියෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ දේ තමයි හොඳට Photoshop හෝ Illustrator කියන software එක ඔයාලා practice කරන එක. ඉතින් මේ graphic design category එක ගත්තම කෙලින්ම Photoshop සහ Illustrator කියන දේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම Illustrator Photoshop කියන දේ හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් ඒක මාස 3-4ක් වගේ ප්‍රැක්ටිස් කරාට පස්සේ මම රෙකමන්ඩ් කරන්න ඔයාලට මේ පොර්ට්‍රේට් වගේ අඳිනවා නම් ඉලස්ට්‍රේටර් පැත්තෙන් යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ෆොටෝෂොප් ප්‍රශ්නයක් නැහැ. ඉතින් කවුරු කෙනෙක් ඉලස්ට්‍රේටර් පැත්තෙන් යනවා නම් ඒක වඩාත් හොඳයි කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේක සාමාන්‍ය මවුස් එකක් පාවිච්චි කරලා අඳින්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගොඩක් වෙලාවට ඩ්‍රෝයින් පෑඩ් එකක් වගේ භාවිතා කරනවා නම් ඩ්‍රෝයින් ටැබ්ලට් එකක් වගේ පාවිච්චි කරලා ඔයාලට මේක අඳින්න පුළුවන් නම් තවත් මේකේ අපි ඒක කියනවා ක්වොලිටි එක තවත් හොඳට ගන්න පුළුවන්. ඒ අවුට්පුට් එක හොඳ අවුට්පුට් එකක් එයි. ඉතින් ඒ වගේ දෙයක් මේකෙදි ඔයාලට කරන්න වෙනවා. ඉතින් එතන එහාට කතා කරොත් ඉතින් ඔයාලට තියෙන Photoshop සහ Illustrator හොඳට ඉගෙනගෙන මේ වැඩේට බහින්න. ඔයාලට ඕන තරම් portrait අඳින විදිය ටියුටෝරියල්ස් තියෙනවා YouTube එකේ. portrait බලමු. Illustrator වලින් portrait ටියුටෝරියල් ඕන තරම් ඔයාලට බලන්න පුළුවන් YouTube එකට ගියොත්. ඉතින් මේක මුලින්ම ඔයාලා Illustrator සිංහලෙන් තියෙන ටියුටෝරියල්ස් ටිකක් නිකන් ඒවා ඉගෙන ගන්න. පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ වෙබ් ආර්ට් අඳින විදිය ඉගෙන ගන්න. ඉතින් මේක ටිකක් හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ටිකක් වෙලාව යනවා. ටිකක් මහන්සි වෙන්න වෙනවා. ඒක තන ඉඳගෙන ඉන්න වෙනවා. ඉතින් අර මම ඒකයි කිව්වේ චිත්‍ර අඳින හැකියාව ඇගේම තියෙන කෙනෙක්ට මේක හොඳම අවස්ථාවක් වෙයි. මේ වගේ portrait
අඳින්න පුරුදු වුණොත්. ඉතින් ඒ වගේම තමයි මේකට හොඳ මාකට් එකකුත් තියෙනවා. ඉතින් සමහරක් වෙලාවට මේකේ ඕඩර්ස් දැන් මේ $20යි 10යි වගේ තිබුණාට අපි යාළගේ පැකේජස් ෆයිවර් ගැන කතා කරොත් ෆයිවර් වෙබ්සයිට් එකේ පැකේජස් විදියට සෙල් කරන්න පුළුවන්. ඉතින් පැකේජස් එක එක විදිහට තියෙනවා. ඉතින් මේක බේසික් එකක් කියන්නේ සාමාන්‍ය විදිහට අඳින පෝට්‍රේට්. ඉතින් ඔය වගේ ඉතින් මේ වගේ පෝට්‍රේට් එකක් වලඳ කියන්නේ ඔයාලට සම්පූර්ණ ෆොටෝ එකක් වගේ අඳ තමයි. මෙතනදී මේ වන් ෆිගර් කියලා මෙයා දාලා තියෙනවා. ඒ කියන්නේ එක පුද්ගලයෙක් එකක් අඳින්න විතරයි මේ $75ක් කියලා ගන්න. ඉතින් එතනින් එහාට ගියාම තව අනිත් අයගේ අඳින්න ගාණ වැඩි වෙනවා. ඒ කියන්නේ දෙන්න තුන් දෙනෙක් ඉන්න ෆොටෝ එකක් නම් තවත් ගාණ වැඩි වෙනවා. ඉතින් ඒ වගේ ඉතින් ඔයාලට මේකේ හොඳ ගාණක් හොයන්න පුළුවන්. $75ක් කියන්නේ අපි ආසන්න වශයෙන් සාමාන්‍යයෙන් වාට $60ක් හම්බුණත් 75න් වාට එක පෝට්‍රේට් එකක් ඇඳලා රුපියල් 10,000ක් විතර හොයාගන්න පුළුවන්. ඉතින් මේක හොඳ ප්‍රැක්ටිස් කරාම මතක තියාගන්න ඕනේ තමයි මුලදී මේක ටිකක් අමාරු වෙයි ඔයාලට. හැබැයි මේක ප්‍රැක්ටිස් කරලා කරන්න පටන් ගත්තම හොඳ තැනකට යන්න පුළුවන්. ඉස්සරහදී මම තව වීඩියෝ එකක් ගෙන්නම්. ඉතින් channel එක subscribe කරන්න මතක කරන්න එපා අනිවාර්යෙන්ම. ඔයාලට ඉන්ටර්නෙට් මනි ගැන අන්තර්ජාල මුදල් හොයන්න කොහොමද කියන එක ගැන තව දුරටත් ඉගෙන ගන්න කැමති අය ඉන්නවා නම් ඉතින් channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවෝ ඇති share කරන්න යාළුවටත් බලන්න. ඉතින් තව වීඩියෝ එකකදී හම්බෙමු.